සසරේ මොන බැඳීම තිබ්බත්, මොන සම්බන්ධෙ තිබ්බත්, මේකත් කියන්නේ මේ තරුණ මහත්තුරුන්ට, දූ දරුවන්ට. අපේ ජීවිතේ සමහරක් හන්දි වලින් අපි ආපහු හැරෙනවා. කවුරු හින්දාද? ඔය සමහරක් ළමයි කියනවා, හාමුදුරුවනේ ඒ ඉන්ටර්වීව් එකට යන්න බැරි වුණා, ඒ කාලේ විභාග ලියා ගන්න බැරි වුණා. බලද්දි යාළු වෙලා ඉඳලා මොකක් හරි උඩපටයක් වෙලා මොකද්ද ඒකට කියන්නේ? අර යාළු වෙලා ඉඳලා වෙන් වුණා. ඒ මොකක් මට මතක නෑ ඒක. ඔව් මොකක් හරි කියන ඔය. ඒක වුණාම කන්නෙත් නෑ, බොන්නෙත් නෑ, නැගිටින්නෙත් නෑ, බුදියන්නෙත් නෑ. ඔය ඉන්නේ. කවුරු හින්දාද? මේ කොහෙවත් යන එකක් හින්දා. අනුන්ගේ ක්‍රියාකාරකම් මත අපි තීරණය කරන්නේ කාගේ ජීවිතයද? පින්නතුනේ, අනුන්ගේ ක්‍රියාකාරකම් මත අපේ ජීවිතේ තීන්දුව తీරණ ගන්න එපා. අපේ ජීවිතේ යහපත විමුක්තිය කවුරු ගාවද තියෙන්න ඕන? මේ පැතිවල බෙල්ල වල එහෙම දාගෙනම නැද්ද? නෑ, ඔය සමහර පැතිවල තියෙනවනේ ඔය. ඔය මැහි තෙල් බොනවා. මොකටද? මිනිහට කැස්සක් හෙම්බිරිස්සාවක්වත් නෑ. කාට හරි රිද්දන්න. ඔය මෝඩ කොල්ලෝ ඉන්නවා මං දැකලා තියෙනවා. ඔය නම් රට ගොන්. මේ අතපය කපා ගන්නවනේ මොකේද? නෑ කුණු හරප කියනවා මරා ගන්නවා. දැක්කද අර මාතර පහුගිය දවස්වල 11 පොළකට පිහින් එනවා. ඒ පැටියට අවුරුදු 16යි. පොඩි කමටද ඔය කරන්නේ? තියෙන අර වයසට වඩා මෝරපුකම. මොන වගේන්ද මෝරලා තියෙන්නේ? මිනිස්සු ආවේගශීලී වෙන්නේ කුණු හරප කියන්නේ. බැනගන්නේ, ගහගන්නේ. අනේක රිද්දන්නේ, පෙලන්නේ. ඒ හැම එකකම අකුසල් කාටද? අපිට නෙමෙයි. අර කරන කලට පව් මිහිරිය මීසේ, විඳින කලට දුක් ගිනි වේ දැඩිසේ. ඔව්වා කරනකොට තේරෙන්නේ නෑ. ඒ හින්දා රවණ්ඩවත් එපා කාටවත්. පැහැදිලිද මං කියන එක?